ආදරෙන් පිළිගන්න හැමෝම voice YouTube channel අද මම කතා කරන්නේ iPhone 11 එකේ iPhone 12 එකේ speed test එකක් ගැන. හරි. මම ළඟ තියෙනවා iPhone 11 එකක්. ඊට පස්සේ මම ළඟ තියෙනවා iPhone 12 එකක්. හරි. ඉතින් ගොඩක් කට්ටිය use phone ගන්න පුරුදු වෙලා ඉන්නවා. මොකද අලුත් ඉන්න phone ගොඩක් ගන්න. ඉතින් ගොඩක් කට්ටිය ප්‍රශ්න තියෙනවා 11 එකද speed 12 එකද. ඉතින් සමහරවිට මේ දෙකම ගොඩක් සමාන වෙනවා. ඉතින් මේ වීඩියෝ එකේ මම කරනවා iPhone 11 එකේ 12 එකේ phone එක on වෙන්න කොච්චර වෙලාවක් යනවද කියන්නේ boot time එක බලනවා. phone එකේ speed test එකක් කරනවා. ඊට පස්සේ multitasking speed එක කරනවා. හරි. අපි යමු වීඩියෝ එකට. අපි මුලින් බලමු phone එකේ boot වෙන්න කොච්චර වෙලාවක් යනවද ඉක්මනටම on වෙන්නේ මොන phone එකද කියලා. හරි ඉතින් ඔයාලා දැක්කා iPhone 11 එකේ 12 එකේ මම තිබ්බා මුලින්ම on උනේ iPhone 12 එක. ඉතින් iPhone 11 එක iPhone 12 එකට පස්සේ තමයි on උනේ. ඉතින් iPhone 12 එක එතනින් win කරනවා. ඊට පස්සේ අපි දැන් බලමු මේකේ speed test එක කොහොමද කියලා. හරි අපි යමු දැන් වීඩියෝ එකට. ස්පීඩ් ටෙස්ට් එක ගැන දැන් කතා කරමු. ගොඩක් වෙලාවට ස්පීඩ් ටෙස්ට් එකේ රිසල්ට් එක දැක්කා. ඉතින් iPhone 11 එකයි 12 එක ගොඩක් වෙලාවට එකම විදිහට තමයි එකම ටයිම් එකට තමයි apps open උනේ. සමහර ඒවාගේ පොඩි මිලි සෙකන්ඩ් එක පොඩි වෙනසක් විතරයි සමහර apps වල තිබුණේ. ඉතින් iPhone 12 එකේ 11 එකේ සමහර ඒවාදී ලොකු වෙනසක් තිබුණේ නැහැ. හරි. අපි දැන් යමු multitasking ටෙස්ට් කරන්න.
හරි ඉතින් මල්ටි ටාස්කින් අපි ටෙස්ට් කරා. ඉතින් ගොඩක් කරාට iPhone 12 එක පොඩි ස්පීඩ් ටෙස්ට් එකේදී මල්ටි ටාස්කින් වලින් චුට්ටක් ඉස්සරහින් ඉන්නවා. සමහර තැන්වලදී iPhone 11 එක මල්ටි ටාස්කින් වලින් හොඳට perform කරනවා. ඉතින් මේ ෆෝන් දෙකෙන් ස්පීඩ් ටෙස්ට් එක ගත්තොත් අවංකව ලොකු වෙනසක් නැහැ. ඉතින් වෙන අප්ග්‍රේඩ්ස් තමයි තියෙන්නේ. ස්පීඩ් ටෙස්ට් වයිස් ගත්තොත් ඉතින් මේ දෙක අතර ලොකු වෙනසක් නැහැ. මල්ටි ටාස්කින් වලත් එහෙමයි. ඉතින් ෆාස්ට්ම ෆෝන් එකක් ඉතින් ගන්න ඕන ඔයාලට යූස් iPhone 12 එක ගන්න. 12 එකෙන් දැන් රිෆර්බිෂ් වෙනවා iPhone එකෙන් සුදු පාට බොක්ස් එක. ඉතින් ඒක ගන්න පුළුවන්. ඉතින් ප්‍රශ්නයක් නැහැ. ඉතින් ඒක තමයි වීඩියෝ එක අද 11 එකේ 12 ගේ ස්පීඩ් ටෙස්ට් එක කරා මම. ඉතින් මේ වගේ වීඩියෝස් මම දිගටම දානවා. ඔයාලා ලයික් කරන්න මේ වීඩියෝ එකට. මේ වගේ වීඩියෝස් දිගටම බලන්න ඕන නම් කැමරා කම්පැරිසන් වීඩියෝස් දානවා ඉස්සරහට. ඒවත් බලන්න ඕන නම් subscribe කරන්න voice tv YouTube channel එකට. එහෙනම් මම ගිහිල්ලා එන්නම්.